ඔන්න අද මම ඔයාට රසම රස නූඩල්ස් රෙසිපි එකක් කරන් ආවා. මේකේ විශේෂත්වය තමයි මම මේකට එළවලු පාවිච්චි කරන්නේ නැතුව හරිම රසට හදාගන්න හැටි කියලා දෙනවා. මේ දවස්වල ඉතින් එළවලු ටිකක් ගණන්නේ. ඒක නිසා ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. අපිට මේකට චිකන් අවශ්‍ය වෙනවා. ඇත්තටම චිකන් අනිවාර්ය නෑ. ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන්. ඔයාලට චිකන් වෙනුවට මාළු කෑල්ලක් එහෙම නැත්නම් සැමන් ටිකක් ඒ වගේ දෙයක් උනත් ගන්න පුළුවන්. මෙතන මං කටු නැති චිකන් ටිකක් තමයි අරන් තියෙන්නේ. හොඳටම පොඩිවට කපාගෙන තියෙන්නේ චූටිම කෑලි වලට. ඒකට මම ලුණු තේ හැඳි භාගයකුයි ගම්මිරිස් තේ හැඳි භාගයකුයි සෝයා සෝස් තේ හැඳකුයි දාගන්නවා. ඊට පස්සේ ඒක හොඳට මේ වගේ අනා ගන්නවා. ඊට වෙලා ඒක පැත්තකින් තියාගන්න. ඊට පස්සේ අපි මේ නූඩල්ස් එකට අවශ්‍ය සෝස් එක හදාගමු. ඒ සෝස් එකට මම තක්කාලි සෝස් වලින් මේස හැඳි 3ක් දාගන්නවා. ඔයාලට කෙචප් එක ගන්නත් පුළුවන්. ඒ වගේම චිලි සෝස් එක මේකට පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට සෝයි සෝස් වලින් මේස හැඳක් දාගන්නවා. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර, ලුණු කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් මන් තේ හැඳක්ම දාගන්නවා. ඊළඟට මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා මේකට. ස්පයිසි විදියට කන්න කැමතියි. තව ටිකක් මේකට කෑලි මිරිස්සෙම එකතු කරගත්තත් ප්‍රශ්නයක් නැහැ. දැන් මේක හොඳට මේ වගේ කලවම් කරගන්න. අන්තිමට මම මේකට සීනි ටිකකුත් එකතු කරගන්නවා. සීනි ටිකකුත් එකතු කරගන්න අමතක කරන්න එපා. හරි රසයි සීනි එකතු කරගත්තාම නූඩල් එකට. දැන් මම මේක පැත්තකින් තියලා නූඩල් එක තඹ ගන්නවා. ඒකට මම මේ වගේ උණු වතුර දාගන්නේ. වතුර එක දාගෙන ඉවරලා මම ඒකට ලුණු තේ හැඳකුත් දාගන්නවා. පොල් තෙල් චුට්ටකුත් මේකට එකතු කරගන්නවා. එතකොට නූඩල් එක ඇලෙන්නේ නැහැ. දැන් මම නූඩල් එක දාගන්නවා. මෙතන නූඩල්ස් ග්‍රෑම් 160ක් විතර තියෙනවා. මේ ප්‍රමාණය දෙන්නෙකුට විතර ප්‍රමාණවත්. නූඩල් එක හොඳට බොයිල් වුණාට පස්සේ මම ඒක මේ වගේ අයින් කරගන්නවා. දැන් අපි මේකට අවශ්‍ය ටෙම්පරාදෝ හදාගමු. තෙල් මේස හැඳ දෙකක් විතර දාගත්තා. තෙල් එක රත් වෙද්දි මම හීනියට කපාගත්ත සුදුරුණු බික් 4ක් විතර දාගන්නවා. තව එකතු කරගන්න පුළුවන් ආඩ මේකට. මේක පොඩ්ඩක් තෙල් එකේ බෙදෙන්න දෙනවා. ඊළඟට අර මම කලින් හදාගත්ත චිකන් කෑලි ටිකත් එකතු කරගන්නවා. දැන් ඔයාලට මම කලින් කිව්වා වගේ ඔයාලට මේකට චිකන් වෙනුවට මාළු ටිකක්, සැමන් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට සොසේජස් වගේ දෙයක් උනත් මේකට එකතු කරගන්න පුළුවන්. සැමන් වගේ දේවල් දානවා නම් සෝයි සෝස් වගේ දේවල් දාන්නේ නැතුව කෙලින්ම මේකට එකතු කරගන්න. මේ දැන් චිකන් එක හොඳට තෙල් එකේ බෙදෙන්න ඕනේ. චිකන් එක පොඩ්ඩක් ඉදෙනකම්ම මේක තෙල් එකේ බෙදගන්න. අපි චිකන් එක හීනි කෑලි වලට කපපු නිසා ගොඩාක් වෙලා මේක බෙදගන්න අවශ්‍ය නැහැ. ඉක්මනට තැම්බෙනවා. ඒ අතරේ මම මේකට බීලුණු ගෙඩියක් දාගන්නවා. මම ඔයාලට කිව්වනේ අද මම මේකට එළවලු එකතු කරගන්නේ නැහැ කියලා. මේ දවස්වල ඉතින් එළවලු හරි ගණන්නේ. ඒක නිසා මම මේකට ලුණු ගෙඩියක් විතරයි දාගන්නේ. ඔයාලට ගෙදර එළවලු තියෙනවා නම් මේ අවස්ථාවේ කැමති එළවලුවක් මේකට එකතු කරගන්න. ගැළපෙන කැමති එළවලුවක්. හොඳට මේ ටික තෙල් එකේ බෙදෙන්න ඕනේ. ලුණු එකත් හොඳටම බෙදෙනකන් ඉන්න. අන්තිමට මම අර සෝස් එක එකතු කරගන්නවා. සෝස් එක දාලා හොඳට කලවම් කරගන්න. මේ ඔක්කොම හොඳට කලවම් කරගත්තට පස්සේ නූඩල්ස් එක එකතු කරගමු. මේ වගේ කලවම් කරගන්නවා හැම තැනටම යන විදිහට. හොඳට කලවම් කරගන්න. අන්තිමේටම ලුණු බලලා ඔයාලට ලුණු මදි නම් ලුණු ටිකකුත් මේකට එකතු කරගන්න. අන්තිමේටම ලිප ඔෆ් කරගන්න. ඉතින් මේක රස්නෙම්ම කන්න රස්නෙම්ම කද්දි තමයි හරිම රස. ඇත්තටම මේකට වෙන කරි එකක්වත් මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. හරි රසයි. හරිම ලේසියෙන් හදා ගන්නත් පුළුවන් මේ කාලේ හැටියට. ඉතින් මම හිතනවා මේ රෙසිපි එකට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයා මේකට කැමති නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ ලේසි රෙසිපි එකක් අරගෙන මම ඔයාලව හම්බෙන්න ආයෙත් එන්නම්. ඔයාලට සුබ දවසක්.